හෙලෝ ඉතින් කොහොමද ඔයාලට අද අපි හදනවා ගෙදර රයිස් එකක්. ඉතින් අම්මයි පුංචි තමයි හදන්නේ. මම අද වැඩට ගිහිල්ලා ආවේ. දිනකොට ඒ දින පටන් අරන් හදන්න. එතන රණ්ඩුවක් වගේ නමුත් රණ්ඩුවක් නෙමෙයි. දෙන්න එකතු වෙලා කෑම හදනවා. ඉතින් පුංචි ඇවිල්ලා ඉන්න හින්දා අම්මත් එක්ක එකතු වෙලා ඒක දෙන්න සෑහෙන වැඩක් කරනවා ගෙදර. මට රිලැක්ස් එකේ ඉන්න තියෙන්නේ. ඉතින් එකතු වෙලා ඉන්න අද අපි කොහොමද ඩිනර් ගන්න මම පෙන්නන්නම් අපේ ගෙදර ඩිනර් එක හදන හැටි කට්ටියත් එක්ක කොහොමද වෙන්නේ කියලා. එතන තියෙනවා අල පෙති. ඔක්කොම බෙද ගන්නද? එළවලුත් බදිනවද? ඔව් එළවලු ඔක්කොම බදින්න ඕනේ. ඔක්කොම බදිනවනේ. කයි ආලි පෙතිය වම්බටු. ආලි පෙතිය. බත් එකක් හදලා ඉන්න ඕනේද? බත් එකක් හදන්න ඉතල මස් එක පොඩක් මාගේ මේක ස්ටොක් එක තියෙනවද? ඒ මදි පින්කි බත්. මදිද? එහෙනම් තව ස්ටොක් එක. ඕකට වතුර දානවා. නැත්නම් ඉතින් කැටයකින් හදන්න වෙනවා. නෑ ඕක ගත්තාම හරි. ඔය මස් ටිකක් දාන්න ඒකයි. මේක මොකොත් නෑ ආමේ බදිනේ වල. මාගේ අර ගැට් ටිකක් තියෙනනේ බාස්මති වලට ඇති වෙන ගානට දාන්න. අපි මේකෙන් චිකන් ස්ටොක් එක හදාගන්න යන්නේ බත් වලට. මේ බත් එක හදන්නනේ. බේ ලීෆ්, තක්කාලි, ගුරු සුදු ලුණු ටික ලෑස්ති කරන අද දින. දැන් මෙතන මොනවද? චිකන් ස්ටොක් එක බත් එක. චිකන් ස්ටොක්. ඉතින් පුදුනෝනේ දෙන්නේ හරදමුංගු කරාපු නැති. එතකොට ලුණු. ඉතින් මෙතන ස්ටොක් එකට අපි බිරියානි මසාලා ටිකක්, ඒතර ගරම් මසාලා ටිකක්, තව අපේ කහ ගම්මිරිස්, ලුණු, චිකන් ওই දේවල් ටික දාලා ඉවර වෙලා ටෙම්පරාදු කරගත්තට පස්සේ ඒක හිම වෙනම තිබ්බයි දෙන්න. ඊට අමතරව මම ඉතින් වැඩ ඇරලා දැන් ගෙදර ආවේ. ඉතින් ඒකක් බොන ගමන් ඉන්නේ බිස්කට් එකක්. අපේ පුතා බිස්කට් වලට හරි ආසයි. එයාට දෙන්නේ නැහැ කියලා අඬ ඉන්නවා. මදින පතුරු දාන්න ඕක හොදලා. හරි යෝ රගන්නේ මට ඉන්න මේක දාන්න වතුර දාන්න එපා. දැන් බලන්නේ පරිමාව. බෙදලා තියෙන අල, වම්බටු, කැරට්, බ්‍රොකලි, බෙල් පෙපර් බෙදලා රෙඩි කරගන්නවා. චිකන් ස්ටොක් එක දැන් බත් එකට දාලා බත් එක මෙතන රෙඩි වෙනවා. දැන් ඊට පස්සේ බත් එක අපි ලිපේ තිබ්බනේ රයිස් කුකර් එකේ ස්ටොක් එකක් දාලා දැන් මම මේක පොඩ්ඩක් හැඳි ගාලා මික්ස් කරගන්නවා. ඉතින් ඕගොල්ලන්ට කැමති නම් ලිපේ මේක ලෑස්ති කරගන්නත් පුළුවන්. ඉතින් අපිට රයිස් කුකර් එකේ ලේසි. එතකොට ඒක වෙනම හැදෙනවා. ඒ අතරතුර අනිත් දේවල් බැද ගන්න ටයිම් තියෙන හින්දා තමයි අපි රයිස් කුකර් එකේ වෙනම අර ස්ටොක් එක දාලා රස බත් එකක් හදාගත්තේ. ඒ අතරතුරම චිකන් ටිකත් බැද ගන්නවා. මොකද චිකන් කැමති විදිහට ඔයගොල්ලෝ තායිස් ලෙග්ස් ඕන විදිහට ගන්න පුළුවන්. ඉතින් චිකන් ටිකත් ආපහුව ෆ්‍රයි කරගන්න පුළුවන්. එයා ෆ්‍රයි වුණත් දාන්න පුළුවන් ඔයගොල්ලන්ට. අපි දැන් බත් එක හරියට තියා ගන්නවා. ඒ විදිහට මොකද මේක අනිත් පැත්ත හරවනවානේ. මේ ඔක්කොම අපි බැදගත්ත ඒවා හදාගත්ත ඒවා දාලා. ඉතින් ඒ හින්දා දැන් ඇසෙම්බල් කරගන්නවා බත් එක. ඉතින් චිකන් දාලා එතකොට අල දැන් මොනවද වම්බටු බැදගත්ත ඒවා ටික ඔක්කොම වෙන වෙනම දානවා. තව චිකන් ටිකක් මෙතන අපි වැඩිපුර බැදගත්තා. රයිස් එකත් හරි මේක අපි අර බිරියානි මික්ස් එක එතකොට මසාලා පවුඩර් වගේක් තිබ්බා. ඒවා දාලා එහෙම තමයි හදාගත්තේ. අර ස්ටොක් එකෙන් තමයි බත් එකේ රස එන්නේ. මේක බැදපු ඒවා ටික හොඳට ලස්සනට දාගෙන තමයි හරි අනිත් පැත්ත හරව ගන්න ඕනේ. ඔයගොල්ලෝ පෙන්නන්නම් කොහොමද මේක ෆුල්ම පුරව ගත්තට පස්සේ. දැන් තමයි බෙස් පාට් එක. ඒ කියන්නේ දැන් බත් එකත් හරි එළවලු ඔක්කොම බැදගෙන ඉවරයි. චිකන් බැදගෙන ඉවරයි. දැන් මේක හොඳට මේක ඇතුලේ හොඳට ඇසෙම්බල් කරගන්න. ඒ කියන්නේ මේක හොඳට තදට බත් ටික දාලා හොඳට හදා ගන්න ඕනේ. නැත්තම් මොකද වෙන්නේ මේ මක්ලුබා එක අනිත් පැත්ත හැරෙව්වහම මේක හරියට සෙට් වෙලා නැත්තම් කඩාගෙන වැටෙන්න පුළුවන්. ඒ හින්දා දැන් ඉතින් චිකන් අපි හිතනවා ඩ්‍රම්ස් වලට වඩා යටට තයිස් වගේ දැම්මා නම් හොඳට අර සෙට් වෙලා ඉන්නවා කියලා. මොකද තයි එක ෆ්ලැට් නේ. ඉතින් ඊට පස්සේ එළවලු ඔයගොල්ලෝ
වැදගත්. වම්බටු, අල, කැරට්, බ්‍රොකලි, කෝලිෆ්ලවර් කැමති දෙයක්. ඉතින් අස රසට ඕගොල්ලොන්ට බැදගෙන දාන්න පුළුවන්. ඉතින් අපි ගොඩක් හීනියට බැදගත්තේ මේ කපාගත්තේ එතකොට ඉක්මනට බැදෙනවා. අනිත් එක එතකොට අර ගොඩාක් තෙල් උනන්නේ නැහැ නේ එළවලු වලට. ඒ හින්දා තමයි අපි ටිකක් හීනියට කපාගත්තේ. ඉතින් ඕගොල්ලෝ ප්‍රිෆරන්ස් එක අනුව ඕගොල්ලොන්ට කැමති එළවලු කැමති විදිහට කපලා බැද ගන්න පුළුවන්. මොකද මේක තමයිනේ හරියට টොප් එකට එන්නේ. ඒ හින්දා ඒක ලස්සනට අතුර ගන්න ඕනේ. ඉතින් මම ඔයගොල්ලන්ට කියවනේ මම වැඩ ඇරලා ආවේ කියලා. එනකොට මම්මයි පුංචි ඩිසයිඩ් කරලා තිබ්බාද මේක තමයි රැට ඩිනර් වලට හදන්නේ කියලා. ඉතින් ඒ දෙන්නා ඉන්න හින්දා මේ දවස්වල මට ඇත්තටම හරිම ලේසි. ස්පෙෂලි උයන වැඩවලට, ගෙවල් අස් කරන ඒවට ඒ දෙන්නාගේ මාර හෙල්ප් එකක් මට හම්බෙනවා. මට වෙනදා වගේ දැන් අම්මා වෙනදාට හිටියට සමහර වෙලාවට මම යට කියනවා මට මේවා කරලා දෙන්න අර මේ කියලා. ඉතින් අපි දෙන්නම කරන්නේ දැන් පුංචිත් ඉන්න හින්දා මට චුට්ටක් රිලැක්ස් වෙන්න පුළුවන්. තව ටික වෙන වැඩකට වෙලාව යොදවන්න පුළුවන්. බබාලත් එක්ක තව ටිකක් ටයිම් ඉන්න පුළුවන්. ඉතින් කට්ටියක් ගෙදර ඉන්නකොටත් ඒකත් ලොකු වෙනසක් තියෙනවා. තනියම ඔයගොල්ලෝ දන්නවා අපිට ලංකාවේ වගේ හැමතිස්සෙම get togethers, parties, wedding, මලගෙවල් ඒ වගේ දේවල් හම්බෙන්නේ නැහැ. ඉතින් අපේ කට්ටිය හම්බෙන්න අපි එක්ක ලංකාවට යන්න ඕනේ. නැත්තම් අපිට වෙලා තියෙන විදිහ නමුත් ඉතින් මෙහෙම අර කට්ටිය එකතු වෙලා ඉන්න එකත් ඇත්තටම මේ මාර රිලැක්ස් මනසටත් හොඳයි. මං හිතනවා ඔයගොල්ලෝ නම් ඉතින් ලංකාවේ ඉන්න අය නම් ඒක හොඳට එක්ස්පීරියන්ස් කරනවා ඇති කියලා. ඉතින් දැන් අපි ගොඩක් දුරට එළවලු මස් මේවා දාගෙන ඉවරයි. දානයක් වගේ. ඔව් ඒක බලමු පොඩ්ඩක් ඉන්න. Maqlooba අනිත් ටිකට තුම තියන්න ඕනේ. නෑ ඒක බත් යනවා. ඇයි අර මේ ටික දාලා අපහු එකක් හදනවා. ප්‍රෙස් කරන්න ඕනේ. ඔව් ඒක තමයි ලස්සනටනේ අච්චුව වගේ නැත්තම්. නැත්තර හරවන ගමම්ම නිකන් කඩාගෙන වැටෙනවා. ඇයි දැන් මේක මේ තවලේ එකක් හදලා උඩින් දාලා මේ හරි දැන් ෆයිනල් ටික තමයි ඉතුරු එළවලු ටිකත් අපි උඩට දාලා ආපහු ඊට පස්සේ බත් දාලා වහගත්තා. මොකද අපේ ගෙදර නංගිලටත් මං කිව්වා කන්න එන්න කියලා. ඉතින් එතකොට 8 දෙනෙක් 10 දෙනෙක් විතර ඉන්නවා. ඉතින් ඒ කට්ටියට තමයි මේ බත් එක. ඒ හින්දා ටිකක් ලොකු බත් එකක් තමයි හැදුවේ. ඉතින් මං ඉස්සෙල්ලා කිව්වා වගේ අපි ටිකක් 4ට 5ට විතර හැදුවේ. ඉතින් කන්න ලං වෙලා චුට්ටක් වෝම් අප් කරලා ගත්තා. ඊළඟට මං හිතුවා පොඩි ග්‍රීන් සෑලඩ් එකක් තිබ්බනම් හොඳයි කියලා. මොකද මස් බත් එළවලු ජාතිත් එක්කනේ තියෙන්නේ. ඉතින් ග්‍රීනිෂ් ගතියක් තිබ්බනම් ලස්සන වෙයි කියලා හිතුවා. ඒ හින්දා සෑලඩ් එකක් මං හදන්න පටන් ගත්තා. මං කරන්නේ? ඔව් මේ මේකේ තියලා බලන්න මේකේ. එන මේක අල්ලන්න. මේක අල්ලන්න. මාජි අල්ලන්න බෑ. ඒක හිටින්නේ නැද්ද? හිටින මොකක් හරි ගන්න ඕනේ. ලොකු පිඟානක් නැද්ද? රවුම් පිඟානක්. මා ජෝක මදි. තමන්නේ කස්ටමර් වීඩියෝ එක හරියට කැඩුනොත් ඉතින් කැඩුනා. මාර බලන්න. මේක කැඩෙද්ද? මං කිව්ව පොඩ්ඩක් හැලෙනවා ඒක ගන්නට. ලූස් වුණත් ඒක මේ පැත්තෙන් හැදෙනවා. මේ පැත්ත ගන්න. මේ පැත්ත ගන්න. thank you අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට. මං හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකත් enjoy කරයි කියලා. ඉතින් ඔයගොල්ලෝත් හදලා බලන්න ගෙදරම මක්ලුබා. මං හිතනවා easy එතකොට රසට family එකත් එක්ක හොඳට enjoy කරන්න පුළුවන් meal එකක් කියලා. අලුත් කෙනෙක් ඉන්නවා නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම Facebook, TikTok, Instagram වලින් මාව follow කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකදී හම්බෙමු.